හරි අදරින් දේපුතේ දැන් මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නෙට්වර්ක් පාඩමේ ඉතාමත්ම වැදගත් කොටසක් වන Aloha කියන මාතෘකාව. Aloha කියන මාතෘකාව අපි කතා කරන්න යන්නේ wireless LAN කියන මීඩියා එකේ shared medium එකක් ආකාරයට දත්ත transmit කරන ආකාරය ගැන තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට random access data transmission mode එකක් විදිහට අපි මේ Aloha කියන ප්‍රොටෝකෝල් එක අපි හඳුන්වනවා. නැත්නම් අපි කියනවා යම්කිසි දත්ත පැකට්ටුවක් මාධ්‍යයට මුදා හැරීමේදී අපි යම්කිසි ක්‍රමවේදයක් නැත්නම් අපි කියනවා යම්කිසි පිළිවෙලක් අනුගමනය කිරීමකින් තොරව අපිට අවශ්‍ය ඕනෑම වෙලාවක මාධ්‍යයට යම්කිසි පැකට්ටුවක් මුදා හැරීමක ආකාරයක් තමයි මේ Aloha කියන ප්‍රොටෝකෝල් එකේදී අපි කතා කරන්න යන්නේ. එතකොට අපි බැලුවොත් Aloha කියන මාතෘකාව Aloha is a design for wireless LAN. අපි කියනවා local area network වල wireless wire නැති wireless LAN සඳහා භාවිතා කරන ක්‍රමවේදයක් තමයි මේ Aloha කියන ක්‍රමවේදය networks වලදී. එතකොට අපි කියනවා but can also be used in the shared medium to transmit data. In Aloha, any station can transmit data to a channel at any time. It does not require any carrier sensing. එතකොට අපි මෙතනදී ප්‍රධාන වශයෙන් කතා කරන්නේ Aloha කියන මාධ්‍යයේදී නැත්නම් Aloha කියන ක්‍රමවේදයේදී අපි විවිධ ස්ථාන වලින් නැත්නම් අපි කියන විවිධ ස්ටේෂන්ස් වලින් මාධ්‍යයට මුදා හරින දත්ත රාමු පිළිබඳව තමයි අපි අතර වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට යම්කිසි අපි කියන උපකරණ කිහිපයක් යම්කිසි එක් මාධ්‍යයක් හරහා දත්ත සම්ප්‍රේෂණය කරනවා නම් එතකොට එක් මාධ්‍යයකට ඩිවයිසස් කිහිපයක් සම්බන්ධ වෙලා තියෙන අවස්ථාවක එම මාධ්‍ය හරහා දත්ත පැකට්ටු ට්‍රාන්ස්මිට් කරද්දී තමයි අපි මේ ප්‍රධාන වශයෙන්ම Aloha කියන concept එක අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට Aloha කියන concept අපිට ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකකට බෙදන්න පුළුවන්. pure Aloha සහ slotted Aloha කියන මාතෘකා දෙක අපි කතා කරන්න අවශ්‍ය වෙනවා. එතකොට අපි මේ pure Aloha කියන concept එක කතා කරනවා මෙන්න මේ ආකාරයෙන්. Pure Aloha is used when data is available for sending over a channel at station. In pure Aloha, when each station transmit data to a channel without checking whether the channel is idle or not, the chance of collision may occur and the data frame can be lost. එතකොට අපි ප්‍රධාන වශයෙන්ම කියනවා මේ pure Aloha කියන ක්‍රමවේදයේදී අපිට ස්ටේෂන්ස් කිහිපයක්. දැන් අපි මෙතන උදාහරණයක් බැලුවොත් මෙතන තියෙනවා පරිගණක හතරක් එකම මාධ්‍යයකට සම්බන්ධ වෙලා. ඒතර එකම මාධ්‍යයකට සම්බන්ධ වෙච්ච පරිගණක මාධ්‍යයට රාමු නිදහස් කිරීමක් සිදු කරන තබිනවා ෆ්‍රේම්ස් නිදහස් කිරීමක් සිදු කරනවා. එතකොට pure Aloha කියන ක්‍රමවේදයේදී අපි කියන දේ තමයි යම්කිසි සෝස් එකකට නැත්නම් යම්කිසි ස්ටේෂන් එකකට යම්කිසි රාමුවක් මුදා හරිද්දී මාධ්‍යයේ ඉන්නේ කවුද මාධ්‍යයේ තවත් කෙනෙක් දත්ත රාමුවක් යනවාද කියන එක පරීක්ෂා කිරීමක් සිදු කරන්නේ නැහැ. උදාහරණයක් විදිහට ගත්තොත් නිකන් අපේ මාර්ගයක් ගත්තොත් අපිට හයිවේ අපි හිතමු හයිවේ රෝඩ් එකක් තියෙනවා. ඒ හයිවේ රෝඩ් එකේ යම්කිසි වාහනයක් යනවා. ඔයා පාරට වාහනයක් දානකොට නැත්නම් පාරේ වාහනයක් යනවද කියන බලන්නේ නැතුව ඔයාට වාහනේ දාන්න අවශ්‍ය ගමන් ඔයා වාහනේ දානවා නම් අපි කියනවා ඒකේ තියෙන pure Aloha ක්‍රමවේදයට. ඒ කියන්නේ අපිට collisions ඇති වෙන්න පුළුවන්. යම්කිසි ඝට්ටනයක් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. යම්කිසි ආකාරයකින් මාධ්‍ය නිදහස් වුණොත් අපිට කිසිම ඉෂුව එකක් නැතුව මාධ්‍ය හරහා රාමුව යවා ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි යම්කිසි ආකාරයකින් තවත් රාමුවක් ගමන් කරනවා නැත්නම් තවත් රාමුවක යම්කිසි යුනික් කාල සීමාවකදී ගමන් කරනවා නම් අනිවාර්යෙන් එතනදී collision එකක් ඇති වෙන්න පුළුවන්. නැත්නම් අපි කියනවා දත්ත අතර ඝට්ටනයක් ඇතිවීමේ හැකියාව පවතිනවා. ඒතර pure Aloha කියන concept එකේදී අපිට ප්‍රධාන වශයෙන්ම දැක ගන්න පුළුවන් දේ තමයි අපි කියනවා කිසිම ආකාරයකින් මාධ්‍ය නිදහස් යන්න පරීක්ෂා කරන්නේ නැතුව අපි කියනවා checking whether the channel is idle or not will not be done. අපි මාධ්‍යයට යම්කිසි දත්ත රාමුවක් මුදා හැරීමේදී දත්ත රාමුවක් මුදා හරින්න කලින් මාධ්‍ය තුල යම්කිසි දත්ත රාමුවක් ගමන් කරනවාද කියලා බලන්නේ නැතුව ඒ සෝස් එකට channel එකට සෝස් එකට යම්කිසි මාධ්‍යයක් යම්කිසි data packet එකක් මාධ්‍යයට නිදහස් කිරීමට අවශ්‍ය වූ සැනින් නිදහස් කිරීමක් තමයි pure Aloha කියන ප්‍රොටෝකෝල් එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපිට තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේකෙදී මෙන්න මේ ෆ්‍රේම් අතර වන collision එක නැත්නම් අපි කියනවා ඝට්ටනය කියන එක අපිට ඉතාමත්ම ගැටලුවක්. මොකද දත්ත අතර ඝට්ටනයක් ඇති වුවොත් දත්ත වල තියෙන දේවල් වෙනස් වෙන්න පුළුවන්. නැත්නම් දත්ත වලට හානි සිදු වෙන්න පුළුවන්. ඒතකොට දත්ත වලට වෙනස් වීමක් හෝ හානියක් සිදු වුණොත් ඒ දත්ත භාවිතා කිරීමේ හැකියාවක් නැති වෙනවා. ඒතකොට මේ උදාහරණය බැලුවොත් ඔයාලට පේනවා මෙන්න මේ තිරස් රේඛාව හරහා තියෙන කාලය. අපි මෙතනදී කතා කරන්නේ කාලය
අතර සිරස් බලාගන්න පුළුවන් යම්කිසි ස්ටේෂන්ස් වලින් අපි මාධ්‍යයට නිදහස් කරන ආකාරය. එතකොට මෙන්න මේ යුනික් ටයිම් එක අපි ගත්තොත් T0 කියන ටයිම් එකේදී ෆ්‍රේම් 1.1 කියන එක විතරයි මාධ්‍යයට නිදහස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනි ස්ටේෂන් එකෙන් යම්කිසි ෆ්‍රේම් එකක් නිදහස් කරලා තියෙනවා. එතකොට මේ කාල සීමාව තුල මෙන්න මේ ෆ්‍රේම් එකේ දිගත් එක්ක මේ කාල සීමාව තුල කිසිම ෆ්‍රේම් එකක් මේ මාධ්‍යයට නිදහස් කරලා නැහැ. ඒ කියන්නේ අපිට කිසිම ගැටලුවකින් තොරව මේ ෆ්‍රේම් එක ට්‍රාන්ස්මිට් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒතර ට්‍රාන්ස්මිට් කර ගැනීමේ හැකියාව තියෙන. ඒතර යම්කිසි ආකාරයකින් රාමුවක් අපි ඇතුළත් කිරීමේදී මාධ්‍ය නිදහස් නම් අපිට ගැටලුවකින් තොරව අපිට දත්තය ට්‍රාන්ස්ෆර් කර ගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි අපිට මෙතනදී බැලුවොත් ඔයාලට පේනවා මෙන්න මේ ෆ්‍රේම්ස් මාධ්‍යයට නිදහස් කරද්දී එතකොට මේ මාධ්‍ය වෙලාවේ අනිවාර්යෙන් මෙතන කලිෂන් එකක් සිදු වෙනවා. මොකද මෙන්න මේ කාල සීමාව ගත්තොත් මෙන්න මේ මාධ්‍ය හරහා මෙන්න මෙතනදී මේ ෆ්‍රේම් දෙක ඝට්ටනයක් සිදු වෙන්න ඕන. ඊට පස්සේ අපි ගත්තොත් මෙන්න මේ කාල සීමාව තුළ මෙන්න මේ ෆ්‍රේම්ස් හතරම ඝට්ටනයකට ලක් වෙන්න අවශ්‍ය වෙනවා. එතකොට අපි මෙන්න මේ කොටස ගත්තොත් මෙන්න මේ වෙලාවේ ඝට්ටනයක් ඇති වෙනවා. මොකද එකම මාධ්‍යයකට අපි ෆ්‍රේම්ස් කිහිපයක් එකතු කරනවා. ෆ්‍රේම්ස් කිහිපයක් එකතු කරනවා කියන්නේ අනිවාර්යෙන් එතනදී ඝට්ටනයක් සිදු වෙනවා. එතකොට මෙතන තියෙන ලොකුම අවුල තමයි අපි යම්කිසි කාල සීමාවක් නැත්නම් කාල රාමුවක් බලන්නේ නැතුව අපිට අවශ්‍ය වෙලාවෙදිම නිදහස් කිරීමේ හැකියාව පවතින එක. එතකොට අනිවාර්යෙන් ඝට්ටනයක් සිදු වෙනවා වගේම දත්ත නැතිවීමක් සිදු වෙන්න පුළුවන්. අතට අපි සාමාන්‍යයෙන් දන්නවා දත්තයක් සෙන්ඩර් කෙනෙක්ගේ සිට රිසීවර් දක්වා යද්දී අපිට රිසීවර්ට ඩේටා එක ගියාට පස්සේ එයා ඇක්නොලෙජ්මන්ට් එකක් එවනවා. ඒ කියන්නේ දත්තේ ලැබුණු බවට එයා තහවුරු කිරීමක් සිදු කරනවා. ඒතකොට යම්කිසි ආකාරයකින් දත්ත තහවුරු කිරීමක් සිදු නොවුනොත් අපි අනිවාර්යෙන් දැනගන්න අවශ්‍යයි මෙතනදී කලිෂන් එකක් වෙලා තියෙනවා මාධ්‍ය හරහා. එහෙනම් අපි නැවත වාරයක් එම දත්ත පැකට්ටුව යවා ගැනීමක් සිදු කරන්න වෙනවා. ඒතකොට මේකේ තියෙන ලොකුම ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි අපි හිතමු අපේ පළවෙනි ෆ්‍රේම් එකක් මෙන්න මේ ආකාරයේ ෆ්‍රේම් එකක් සම්පූර්ණ කාලය අපි හිතමු T කියලා අපේ අවසාන පොඩි කොටස මෙන්න අපිට මේ අවසාන පොඩි කොටස සෙන්ඩ් කරන්න තියෙන වෙලේ තව ෆ්‍රේම් එකකින් අපි හිතමු ඩේටා එකක් සෙන්ඩ් කරන්න දානවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපි මෙච්චර වෙලා හොඳට යාවු ඩේටා එක අවසාන මෙන්න මේ පුංචි කාල සීමාවදී තුලදී උනත් ගැටීමකට ලක් වෙන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් මෙයා අපි ගත්තොත් ෆ්‍රේම් 0 මෙයා ගත්තොත් ෆ්‍රේම් 1 කියලා මෙන්න මේ පොඩි කාල සීමාව තුළ ඝට්ටනයක් සිදු වුණත් අපි කියන මේ දත්ත පැකට්ටුවේ යම්කිසි වෙනස් වීමක් සිදු වෙන්න පුළුවන්. එතකොට මෙතන තියෙන ලොකුම ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි අපිට මාධ්‍යයට ඕනම වෙලාවක නිදහස් කිරීමේ හැකියාව පවතින නිසා දත්තවලට සිදු වෙන්න පුළුවන් හානිය ඉතාමත්ම වැඩි. එහෙනම් ඔබ මතක තියාගන්න PO Aloha කියන concept එකේදී අපිට කිසිම කාල රාමුවක් නැහැ. කාලය වේදාවෙන් කිරීමක් නැහැ. ඔබට මාධ්‍යයට යම්කිසි දෙයක් මුදා හැරීමට අවශ්‍ය නම් ඒ source එක විසින් නැත්නම් station එක විසින් කෙලිම මාධ්‍යයට මුදා හැරීමක් කරනවා. අදාළ දත්ත පැකට්ටුව මාධ්‍ය තුල යම්කිසි තවත් දත්ත පැකට්ටුවක් හෝ දත්ත ෆ්‍රේම් එකක් යනවද කියලා විමසීමකින් තොරව. එතකොට සිදුවන ලොකුම disadvantage එක තමයි ඊටාත්ම වැඩි ඝට්ටන ප්‍රමාණයක් සිදු වෙනවා. දත්ත ඝට්ටනයක් සිදු වෙනවා කියන්නේ ඒවලට හානි සිදු වෙන්න පුළුවන්. ඒ වගේම ඒවල දත්ත නැතිවීමක් සිදු වෙන්න පුළුවන්. එතකොට මේ වගේ වෙලාවක අපිට තියෙන එකම විසඳුම තමයි slotted Aloha වේවා PO Aloha වේවා. එතකොට මේ හැම එකකින්ම යම්කිසි ආකාරයකින් acknowledgement එකක් receive වෙන්නේ නැති අවස්ථාවල යා කරන දේ තමයි යම්කිසි යුනික් කාලයක් එයා හැමෝටම තියෙන මේ යාට අනන්‍ය යුනික් කාලයක් ඒ යුනිට් කාලයේ waiting state එකකින් ඉඳලා තමයි නැවත වාරයක් මාධ්‍යයට මුදා හැරීම සිදු කරන්නේ. එතකොට විවිධ ස්ටේෂන්ස් වලට විවිධ කාල සීමාවල් තියෙද්දී රැඳී සිටීමේ කාලය ඒ වගේ අවස්ථාවකදී අපිට පුළුවන් වෙනවා මාධ්‍ය හරහා නිදහස් කර ගන්න. එතකොට අපිට යම්කිසි ආකාරයෙන් ස්ටේෂන් හතරම එකම කාල සීමාව රැඳී සිටීමක් සිදු වුවොත් ඒ වගේ වෙලාවක ආයි කලිෂන් එකක් ඇති වෙන්න පුළුවන්. මොකද හැමෝම එකම වෙලාවට තමයි මාධ්‍යයට නිදහස් කිරීම සිදු කරන්නේ. එතකොට ඒක වළක්වා ගැනීමට තමයි අපි යම්කිසි එකිනෙක එයාලට අනන්‍ය වූ කාල සීමාවක් ලබා දෙනවා. ඒ කාල සීමාවට අනුව තමයි එයාලා නැවත වාරයක් මාධ්‍යයට අදාළ දත්ත රාමුව නිකුත් කිරීම සිදු කරන්නේ. එතකොට මේ අපි කතා කරේ PO Aloha කියන concept එක. PO Aloha කියන concept එකේදී ආ රාමුවක් නිදහස් කිරීමට යාට කාලයක් අවශ්‍ය වෙන්නේ නැහැ. යාට ඕනම වෙලාවක මාධ්‍යයට නිදහස් කිරීමේ හැකියාව පවතිනවා. හැබැයි slotted Aloha කියන concept එකේදී ඊට වඩා තරමක වෙනස් කිරීමක් තමයි
සිදුවන්නේ. එතකොට slotted Aloha අපි කියනවා there is a high possibility of frame hitting in PO Aloha. So slotted Aloha is designed to overcome it. අපි දන්නවා PO Aloha කියන concept එකේදී ඉතාමත්ම වැඩි සම්භාවිතාවයක් තියෙනවා collision එකක් වෙන්න. මොකද අපි මෙන්න මෙතනදී දැක්කා වගේ පොඩි අවසාන frame එකේ කොටසක් වුණත් ඝට්ටනයක් සිදු වෙන්න පුළුවන්. මොකද ඕනම අවස්ථාවක අපි මාධ්‍යර නිදහස් කිරීමක් සිදුවන නිසා. හැබැයි slotted Aloha කියන concept එකේ ඒ වගේ නෙමෙයි. PO Aloha වලට සාපේක්ෂව වෙනස්. මොකද slotted Aloha does not allow transmission of data whenever the station want to send it. slotted Aloha කියන concept එකේදී යාට අවශ්‍ය වෙලාවෙදී දත්ත නිකුත් කිරීමක් සිදු කරන්න බෑ. එතකොට හැම දත්ත ෆ්‍රේම් එකක්ම නිදහස් කරන්න යම්කිසි කාල සීමාවක් පවතිනවා. දැන් ඔයාලට මෙතනදී බලන්න පුළුවන් දත්ත නිදහස් කිරීම සිදු වෙන්නේ මෙන්න මේ කාල සීමාවල් වල T0, T1, T2, T3, T4, T5, T6 වගේ කාල සීමාවල ආරම්භයේදී තමයි ඔයාලට ෆ්‍රේම් එකක් නිදහස් කරන්න පුළුවන් වෙන්නේ. එතකොට ඒක නිසා අපි ඒකට කියනවා slotted කියලා. ඕනම දත්තයක් මුදා හරින්න පුළුවන් වෙන්නේ යම්කිසි ස්ලොට් එකක ආරම්භයේදී. යම්කිසි ස්ලොට් එකක ආරම්භයේදී. එතකොට තව මේකේ තියෙන සුවිශේෂත්වයක් තමයි slotted Aloha වලදී දත්ත ෆ්‍රේම් එකක නැත්නම් අපි නෝ රාමුවක විශාලත්වය අපි සමාන විශාලත්වය මේන්ටේන් කරගන්න බොහෝ දුරට උත්සාහ කරනවා. සෑම ස්ටේෂන් එකකම යන ෆ්‍රේම් එකක එකම සයිස් ෆ්‍රේම් එකක් තමයි යවීමක් සිදු කරන්නේ. එතකොට මේකේ තියෙන ඇඩ්වාන්ටේජ් එක තමයි යම්කිසි ආකාරයකින් collision එකක් සිදු වුවහොත් collision එක සිදු වෙන්නේ මේ යම්කිසි ෆ්‍රේම් දෙකක් අතර. නැත්නම් ෆ්‍රේම් තුනක් අතර, ෆ්‍රේම් හතරක් අතර. හැබැයි කොටස හානියක් සිදුවීමක් සිදු වෙන්නේ නැහැ. දැන් අපි අර කලින් එකේදී කතා කරා ඔයා දැක්ක සම්පූර්ණ ෆ්‍රේම් එක නිදහස් කරා අවසාන පොඩ්ඩ තමයි collision එක කරලා ලකුණේ. ඒක නිසා මේ සම්පූර්ණ දත්ත පැකට්ටුව නිස්සාරණේ අපිට ඉවත් කරන්න වෙනවා. මේ කොටසම සම්පූර්ණ ඉවත් කරන්න වෙනවා. හැබැයි මේකෙදී එහෙම දෙයක් වෙන්නේ නැහැ. ෆ්‍රේම් එකක් ඝට්ටනය වෙනකොටම අපි දැනගන්නවා මෙයා ආරම්භයේදීම ඝට්ටනයකට ලක් වෙනවා කියන එක. මොකද අපි මේ ආරම්භයේදීම දැනගන්නවා දෙන්නම එකම ස්ලොට් එකේ ෆ්‍රේම් එක නිදහස් කරන්න. එහෙනම් අනිවාර්යෙන් ඝට්ටනයක් සිදු වෙනවා කියන එක. එහෙනම් අනිවාර්යෙන් ඝට්ටනයක් සිදු වෙනවා කියන්නේ ඇක්නොලෙජ්මන්ට් එකක් අපිට ලැබෙන්නේ නැහැ. එහෙනම් මෙයාගේ රැඳී සිටීමේ කාල සීමාවට අනුව එයා තීරණය කළා මෙච්චර වෙලාවක් රැඳී ඉඳලා නැවත වාරයක් මුදහැරීමක් සිදු කරනවා. එතකොට මේ ක්‍රමවේදය තුලදී අපිට තියෙන මේජර් ඇඩ්වාන්ටේජ් එක තමයි slotted Aloha වලදී අපිට ඝට්ටනීය තරමක් අවම කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද මාධ්‍යර නිදහස් කිරීම ඔහුට අපි කියන සෝස් එකට අවශ්‍ය වෙලාවෙදී සිදු වෙන්නේ නැහැ. යා අනිවාර්යෙන් ස්ලොට් එක එනකන් දී ඉන්න වෙනවා. ස්ලොට් එකක ආරම්භයේදී විතරයි data frame එකක් රිලීස් කරන්න. එතකොට මේ වගේ වෙලාවදී තියෙන greatest advantage එක තමයි අපිට දත්ත ඝට්ටනය හැකියතාක් අවම කරගැනීමේ හැකියාව පවතිනවා. ඒතර slotted Aloha සහ PO Aloha වල ප්‍රධාන වෙනස්කම් දෙක තමයි යෝක. PO Aloha වලදී අපි කියනවා මාධ්‍යයට රාමුවක් නිදහස් කිරීමේදී අපි ස්ලොට් එකක් ආරම්භ වෙනකන් ඉන්නේ අපිට කැමතිම වෙලාවක data frame එකක් නිදහස් කිරීමේ හැකියාව තියෙනවා. හැබැයි slotted Aloha වලට එද්දී අපි සාමාන්‍යයෙන් දත්ත රාමුවක් නිදහස් කිරීම කරන්නේ යම් කිසි ස්ලොට් එකක ආරම්භයේදී විතරයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ හැම දත්ත පැකට් එකක්ම මේ ස්ලොට් එකක ආරම්භයේදී තමයි නිදහස් කිරීම සිදු වෙන්නේ. එතකොට අපිට මෙන්න මේ වගේ මැද ෆ්‍රේම්ස් බලා ගන්න විදියක් නෑ කිසිම ආකාරයක slotted Aloha කියන concept එකේදී. කියන්නේ කාල සීමාවක මැදදී නැත්නම් ෆ්‍රේම් ස්ලොට් එකක් මැදදී ඔයා දත්ත රාමු නිකුත් කිරීමක් සිදු කරන්නේ අනිවාර්යෙන් දත්ත රාමුවක් යවනවා නම් ස්ලොට් එකේ ආරම්භයක් වෙනකන් ඔබට රැඳී සිටීමට සිදු වෙනවා. එතකොට ඊළඟ දේ තමයි මතක තියාගන්න යම් කිසි ආකාරයකින් collision එකක් සිදු වුණොත් දැන් ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ අවස්ථාවේදී collision එකක් සිදු වෙලා මේ අවස්ථාවේදී collision එකක් සිදු වෙලා ඝට්ටනයක් සිදු වෙලා තියෙන්නේ. ඒ වගේ වෙලාවක කරන්නේ මෙන්න මේ ෆ්‍රාමු දෙකම යම් කිසි නිශ්චිත කාල සීමාවන් දෙකක් රැඳී ඉඳලා අපි ගත්තොත් අපි තුමු ස්ටේෂන් 3 එක රැඳී සිටිනවා එක කාලයක් ස්ටේෂන් 4 එක රැඳී ඉන්නවා දෙකක්. එතකොට මෙයා එක ස්ලොට් එකක් රැඳී ඉඳලා ඊළඟ ස්ලොට් එකේදී data packet එක රිලීස් කරනවා. නැත්නම් අපි කියනවා ෆ්‍රේම් එක රිලීස් කරනවා. මෙයා කාල සීමාවන් දෙකක් රැඳී ඉන්නවා. එකයි දෙකයි. එයා ඊළඟ ස්ලොට් එකේදී තමයි data packet එක නැත්නම් data frame එක නිදහස් කිරීමක් සිදු කරන්නේ. එතකොට මේ වගේ අවස්ථාවලදී අපිට collision එක avoid කරගැනීම සිදු කරන්න පුළුවන්. එතකොට ඒක තමයි එයා භාවිතා කරන ක්‍රමවේදය. එතකොට යම්කිසි ආකාරයකින් ඝට්ටනයක් සිදු වෙනවා නම් අනිවාර්යෙන් ඒ ඝට්ටනයට අනුරූප එක් ස්ටේෂන්ස් වල තියෙන රැඳී සිටීමේ කාලය අනුව එයා තීරණය කරනවා කොච්චර වෙලාවකින් පසුවද නැවත වාරයක් රාමුව මාධ්‍යර නිදහස් කරන්න අවශ්‍ය වෙන්නේ. එතකොට මේ සියල්ලම අපිට අවශ්‍ය වෙන්නේ වයර්ලස් මීඩියා එකක මාධ්‍යයන් කිහිපයක් නැත්නම් අපිනවා ස්ටේෂන්ස් කිහිපයක් එකම මාධ්‍යයක් කරහා දත්ත සම්ප්‍රේෂණය කරනවා නම්.
ඔන්නතර ඔය කරුණු දෙක තමයි ඉතාමත් වැදගත් කරුණු දෙකක් විදිහට දැනගන්න ඕන කොටස. මොකද මේක අපේ ගොඩක් අය අහලා තිබිච්ච කොටසක් තමයි PO Aloha සහ slotted Aloha සම්බන්ධව වීඩියෝ වක් රිලීස් කරන්න කියන එක. එතකොට මේ වීඩියෝ එකේදී අපි ප්‍රධාන වශයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔන්න ඔය කියන PO Aloha සහ slotted Aloha කියන concept එකේ වෙනස්කම් දෙක සහ ඒකට අදාළව සිදුවෙන්න පුළුවන් දේවල් මොනවද ඒව වළක්ව ගන්න සිදු කරන්න ඕන ක්‍රමවේදයන් කිහිපය. එතකොට අපි මේ වීඩියෝ සීරීස් මාලාව තුලදීම අපි කතා කරා networking ආශ්‍රිතව, operating systems ආශ්‍රිතව, Python ආශ්‍රිතව, ඒ වගේම A level ICT paper එකට අවශ්‍ය සීලම කරුණු අපි ඩිස්කස් කරා අපේ channel එක හරහා. ඔබ තවමත් subscribe කරලා නැත්නම් අදම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔබට ගෙන්න ගන්න තියෙන හොඳම ක්‍රමවේදය තමයි subscribe කරලා bell icon එක click කරලා තියාගන්න එක. එහෙනම් අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තෙක් අද ඔබෙන් සමුගන්නවා.